සුබ දවසක් හැමෝටම. අද 2025 මැයි 3 වෙනිදා 2025 වර්ෂය සඳහා වන රජයේ පාසල්වල වාර සටහන නැවත වතාවක් සංශෝධනය වී තිබෙනවා. ඒ අනුව 2025 අප්‍රේල් මාසයේදී සංශෝධනයට ලක් වූ නව පාසල් වාර සටහන සම්බන්ධවයි අපි අද අවධානය යොමු කරන්නේ. 2025 අප්‍රේල් 23 නිකුත් කරන ලද මේ චක්‍රලේඛය අනුවයි මේ වෙනස්කම සිදු තිබෙන්නේ. අපි මේ සම්බන්ධව අපේ අවධානය යොමු කරමු. 2025 වර්ෂයේ අපොස උසස් පෙළ විභාගය පැවැත්වෙන දිනයන් මේ නිවේදනය සමගින් එළි දක්වා තිබුණා. ඒ අනුව 2025 වර්ෂයේ අපොස උසස් පෙළ විභාගය 2025 නොවැම්බර් 10 දින සිට 2025 දෙසැම්බර් 5 දක්වා පැවැත්වීමට තීරණය කර තිබෙනවා. මේ හේතුව නිසාවෙන් 2025 වර්ෂයේ තෙවන පාසල් වාරය පමණක් සංශෝධනය කර තිබෙනවා. ඒ අනුව 2025 නොවැම්බර් 10 සිට 2025 දෙසැම්බර් 5 දක්වා 2025 උසස් පෙළ විභාගය පැවැත්වෙනවා ඇති. ඒ සමගින් සංශෝධනය වූ පාසල් වාර සම්බන්ධව අපි දැන් අවධානය යොමු කරමු. අද දිනය 2025 මැයි 3 වනදා. ඒ අනුව මේ ගතවෙමින් පවතින්නේ 2025 අධ්‍යයන වර්ෂයේ පාසල්වල පළමු වාරයේ තෙවන අදියරයි. මේ තෙවන අදියර ආරම්භ වුණා අප්‍රේල් 21 දිනයේදී. ඒ අනුව තෙවන අදියර 2025 මැයි 9 දක්වා ක්‍රියාත්මක වෙනවා. එහිදී තෙවන අදියර මැයි 9 අවසන් වනවා. 2025 මැයි 10 දින සිට මැයි 13 දින දක්වා පාසල් නිමාවු දින බවට පත්ව තිබෙනවා. ඉන් අනතුරුව පාසල් පළමු වාරයේ අවසන් වනවා. ඉන් අනතුරුව ආරම්භ වනවා 2025 වර්ෂයේ දෙවන පාසල් වාරය. එහිදී දෙවන පාසල් වාරය 2025 මැයි 14 බදාදා දින සිට 2025 අගෝස්තු 7 බ්‍රහස්පතින්දා දක්වා ක්‍රියාත්මක වනවා. ඒ අනුව 2025 අගෝස්තු 8 දින සිට 2025 අගෝස්තු 17 දක්වා පාසල්වල නිවාඩුව ප්‍රකාශයට පත් කර තිබෙනවා. දෙවන පාසල් වාරය එක අදියරක් ලෙස එසේ ක්‍රියාත්මක වනවා. ඉන් අනතුරුව 2025 අධ්‍යයන වර්ෂයේ පාසල්වල තෙවන පාසල් වාරය ආරම්භ වනවා. තෙවන පාසල් වාරය අදියර දෙකක් රැඳී ක්‍රියාත්මකයි. 2025 අගෝස්තු 18 සඳුදා දින සිට 2025 නොවැම්බර් 7 සිකුරාදා දක්වා තෙවන පාසල් වාරයේ පළමු අදියර ක්‍රියාත්මක වනවා. එහිදී නොවැම්බර් 8 දින සිට දෙසැම්බර් 7 දක්වා පාසල් නිවාඩු ලබා දෙනවා. ඒ කාලයේදී උසස් පෙළ 2025 විභාගය පැවැත්වෙනවා ඇති. ඉන් අනතුරුව පාසල්වල දෙවන අදියර ආරම්භ වනවා තෙවන පාසල් වාරයේ 2025 දෙසැම්බර් 8 සඳුදා දින සිට 2025 දෙසැම්බර් 19 සිකුරාදා දක්වා මේ වාරය ක්‍රියාත්මක වනවා පාසල්වල දෙවන අදියර. මීට පෙර නිකුත් කළ පාසල් වාර සටහන අනුව මෙහිදී වෙනසක් සිදුව තිබෙන්නේ පාසල්වල තෙවන පාසල් වාරයයි. ඒ අනුව පාසල්වල තෙවන පාසල් වාරය 2025 8යි 18 සිට 11 7 දක්වා ක්‍රියාත්මකයි පළමු අදියර. දෙවන අදියර ආරම්භ වනවා දෙසැම්බර් 8 සඳුදා දින සිට දෙසැම්බර් 19 සිකුරාදා දක්වා. ඒ අනුව මේ අය දැනට පවතින තත්ත්වය අනුව පාසල්වල වාර සටහන ක්‍රියාත්මක වන්නේ.